සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද episode එකකින් ප්‍රධාන වශයෙන්ම කතා කරන්නේ Adobe Premiere tutorial එකක්. ඉතින් අද මම create කරන්නේ Adobe Premiere use කරලා මෙන්න මේ effect එක. ඔයාලා සාමාන්‍යයෙන් videos වල මේ දවස්වල ගොඩක් යන short films වල වෙන්න පුළුවන් නැත්නම් ලංකාවේ comedy videos වල වෙන්න පුළුවන්. සමහර වෙලාවට මෙන්න මේ වගේ dreamy glow effect එකක් use කරනවා. මෙන්න මේ විදිහට ඔයාලට දැන් example එක පේනවා. ඉතින් කොහොමද මේ විදිහේ normal video එකක් dreamy glow එකකට convert කරගන්නේ? ඉතින් සරල steps ටිකක් ඔයාලට මේ වෙනුවෙන් කරන්න තියෙන්නේ මේ look එක achieve කරන්න. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. හැමදාමත් වගේ මතක් කරනවා CREATIVEARTLK channel එක subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඒ වගේම notification bell icon එක press කරොත් ඔයාලට හැකියාව තියෙනවා අපි කරන videos ඉක්මනින්ම notification එකක් මාර්ගයෙන් ගෙන්න ගන්න. ඒ වගේම තමයි මේ effect එකට යන්න කලින් තා පුංචි දෙයක් ඔයාලට කියන්නම්. සාමාන්‍යයෙන් Adobe Premiere use කරනවා නම් ඔයා Adobe Premiere ගැන ඉගෙන ගන්නවා නම් මම හැමතිස්සෙම ඔයාලට යෝජනා කරනවා experiment කරන්න. නැතුව tutorials වල කරන දේ ඔයත් කර හිටියොත් ඔයාගෙන් අලුත් දෙයක් නිර්මාණය වෙන්නේ නැහැ. ඉතින් අද මම මේ create කරන effect එකත් අන්න ඒ වගේ සරල ස්ටෙප් එකක්. වැඩේ තියෙන්නේ අපි එක්ස්පෙරිමන්ට් කරන්න ඕනේ මේ දේ කරොත් මොනවා වේද, මේ දේ කරොත් මොන වගේ රිසල්ට් එකක් එයිද. එතකොට ඔයාටම යුනික් වෙච්ච ඉෆෙක්ට් සහ ක්‍රියේටිවිටි එකක් බිල්ඩ් කරගන්න පුළුවන්. රයිට්, අපි වැඩි කතා නොතුව යමු අද එපිසෝඩ් එකට. මම Adobe Premiere software එක මේ විදිහට ඕපන් කරගන්නවා. දැනටමත් මම ටයිම්ලයින් එකක් ක්‍රියේට් කරගෙන තියෙන්නේ. මේ තියෙන්නේ මම ක්‍රියේට් කරපු examples දෙක. මම මේ ඔයාලට examples පෙන්වන videos download කරගත්තේ Pixels website එකෙන්. ඔයාලට description එකේ දාලා තියෙනවා ඒ website එක. ඔයාලට පුළුවන් මේ වගේ clips හොයාගන්න. right, මම මෙන්න මේ clip එක drag and drop කරනවා මගේ timeline එකට. ඔයාලට පේනවා ඇති එක normal girl කෙනෙක් නිකන් happy feel එකේ ඉන්න clip එකක් තමයි. ඒ වගේම තමයි මගේ මෙතන scaling අවුලක් තියෙනවා. timeline එක තියෙන්නේ 1080p. නමුත් 1080p වලට වඩා වැඩි මගේ මේ video clip එකේ resolution එක. ඒක නිසා මම මුලින්ම කරන්නේ මගේ මේ clip එක right click කරනවා. right click කරාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා set to frame size කියන එක. scale to frame size කරන්න එපා, set to frame size කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඒකේ තව පුංචි අවුලක් තියෙනවා. black bars දෙකක් තියෙනවා මේකේ උඩ සහ පල්ලෙහා. ඉතින් මම ඒක මුලින්ම correct කරගෙන ඉන්න ඕන. ඒකට මම කරන්නේ මගේ video clip එක select කරනවා. ඊට පස්සේ මම යනවා effect control panel එක. නැත්තම් කොහෙද මේක ගන්න තියෙන්නේ? යන්න තියෙන්නේ ඔයාගේ ළඟම තියෙන කඩේට. නෑ කඩේට නෙමෙයි යන්න තියෙන්නේ Premiere එකේ window menu එකේ ඔයාට මම මේ කතා කරන හැම panel එකක්ම effect panel එක, effect control එක, project panel එක, මේ හැම එකක්ම මේ window එකේ තියෙනවා. නැත්නම් window කියන menu එකේ තියෙනවා. හරි, ඊට පස්සේ මම clip එක select කරගෙන ඉන්නේ. select කරලා මම යනවා මෙතන motion වල scale කියන section එකට. මම මේ scale එක ටිකක් විතර වැඩි කරගන්නවා. ඒකට reason එක තමයි මේ උඩින් සහ යටින් තියෙන black bars දෙක නැති කරගන්න. මම මේ විදිහට scale එක ටිකක් වැඩි කරනවා. control එක press කරගෙන. එතකොට එකපාරට scale එක වැඩි වෙන්නේ අපිට පොඩි control එකක් යටතේ මේ scale එක වැඩි කරගන්න පුළුවන්. right, මේ ගාන perfect. හරි, ඊට පස්සේ මම කරන්නේ adjustment layer එකක් create කරගන්නවා. adjustment layer එකක් create කරගන්න මම මගේ project panel එකට යනවා. project panel එකට ගිහිල්ලා empty space එකක මේ විදිහට right click කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් new items menu එක තියෙනවා. ඒක යටතේ අපිට මෙතන adjustments බලා ගන්න පුළුවන්. ඔයාට ඒ විදිහට නැතුව තව විදිහකට adjustment layer එකක් create කරගන්න පුළුවන්. මේක තමයි මම project panel එක ටිකක් විතර මේ විදිහට expand කරගන්නවා. හරි, project panel එකේ මෙන්න මේ විදිහට icon එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ icon එක select කරලත් ඔයාට adjustment layer එකක් create කරගන්න පුළුවන්. හරි, මම මෙතනින් adjustment layer කියන එක select කරනවා. ඊට පස්සේ ප්‍රධාන වශයෙන්ම ඔයාගේ sequence එකට match වෙන adjustment layer එකක් තමයි එන්නේ. මම ඒ window එකත් okay කරනවා. ඊට පස්සේ ඔයාට මෙතන ඔයා create කරපු adjustment layer එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මගේ මේ adjustment layer එක drag and drop කරනවා මගේ video clip එක උඩට. ඊට පස්සේ මම ඒක අවසානයට ගිහිල්ලා ඒක expand කරගන්නවා මගේ video clip එකේ ප්‍රමාණයට මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි මම මේ කතා කරන බේසික් දේවල්. සමහරලාට කොහොමද මේ timeline එක zoom කරන්නේ, කොහොමද timeline එකේ මේ විදිහට එහෙට මෙහෙට යන්නේ, මේ හැම දෙයක්ම මම step by step කතා කරලා තිනවා මගේ මුල් videos වල. ඉතින් ඒක නිසා CREATIVEARTLK channel එකට visit කරලා නිකන් subscribe කරලා විතරක් ඉන්න එපා. යන්න playlist වලට ගියාට පස්සේ ඔයාට අවශ්‍ය කරන playlist තියෙනවා. Photoshop වෙන්න පුළුවන්, YouTube ගැන වෙන්න පුළුවන්. මේ හැම දෙයක් ගැනම specific playlist තියෙනවා. ඒ playlist වලට ගිහලා ඔයාට සම්පූර්ණයෙන්ම බලන්න පුළුවන්
මම මේ කතා කරන දේවල් වල මුල කොහොමද වෙලා තියෙන්නේ කියලා. right. ඊට පස්සේ මම කරන්නේ නැවතත් මම යනවා effect panel එකට. effect panel එක already මම අරගෙන තියෙන්නේ. effect panel එක ඔයාගේ interface එකේ නැත්තම් ඒකටත් කරන්න තියෙන්නේ window වලට යන්න. window වලින් ඔයාට effect panel සහ මම මේ කතා කරන දේවල් ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම මෙතන search bar එකේ search කරනවා Luma key කියලා. LUMA ඒ ටික විතරක් ටයිප් කරාම ඇති ඔයාලට මෙතන Luma key කියන එක බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම කරන්නේ මේ Luma key කියන එක මගේ adjustment layer එකට drag and drop කරනවා. මතක තියාගන්න වීඩියෝ ක්ලිප් එකට නෙමෙයි adjustment layer එකට තමයි drag and drop කරන්න ඕන. හරි. මේ විදිහට add කරා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ තිබ්බ colourful ගතිය සම්පූර්ණයෙන්ම නැති වෙලා නිකන් contrasty look එකක් ඒ වගේම නිකන් black and white look එකක් ආවා. හරි. මට මේ black and white look එක මේ තරම් deep අවශ්‍ය නැහැ. ඒක නිසා මම කරන්නේ නැවතත් මගේ adjustment layer එක select කරලා මම යනවා effect control වලට. හරි. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන Luma key කියන අපේ filter එක. ඊට පස්සේ ඔයාලට මෙතන threshold කියන option එකක් බලා ගන්න පුළුවන්. මේ threshold value එක මම සාමාන්‍යයෙන් 30කට විතර දෙනවා. මෙතනදී මම දෙන amounts වල ඔයා stuck වෙන්න එපා. ඔයාට match වෙන ඔයාට හොඳයි කියලා හිතන amount එකක් මෙතන adjust කරලා ඔයාගේ settings එක නැත්නම් ඔයාගේ video එකේ look and feel එක ඔයාට හදා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම නැවතත් යනවා effect වලට. effect වලට ගිහිල්ලා මෙතන කලින් search කරේ Luma කියලා. මම දැන් search කරනවා blur කියලා. BLUR blur කියලා search කරා. ඊට පස්සේ අපිට මෙන්න මේ පහතින් බලා ගන්න පුළුවන් Gaussian blur එක. මේක තමයි ලෝකේ ප්‍රසිද්ධම blur filter එක. Gaussian blur. Photoshop පාවිච්චි කරත් Premiere පාවිච්චි කරත් අපිට ඊටමත් වැදගත් වෙන filter එකක් තමයි නැත්නම් blur එකක් තමයි මේ Gaussian blur එක. මම මේක drag කරනවා මගේ adjustment layer එකට. මතක තියාගන්න වීඩියෝ clip එකට නෙමෙයි අපි drag කරන්නේ adjustment layer එකට. හරි. ඊට පස්සේ මම යනවා නැවතත් effect control එකට. අපි මේ add කරන effects නැත්නම් මේ filters අපිට control කරන්නේ effect control එක. ඒක සරලයි. effect එකෙන් effect එකක් දැම්මා. ඒක control කරන්න යනවා effect control එකට. right. මම නැවතත් adjustment layer එක select කරලා තියෙන්නේ. ඊට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා අපි add කරපු Gaussian blur එක. මේ තියෙන මගේ Gaussian blur එක. ඊට පස්සේ මෙතන blurriness value එක මම වැඩි කරනවා. සාමාන්‍යයෙන් අපි 50ක් නෑ 40ක් අපි වැඩි කරලා බලමු. වැඩි මෙතන ටයිප් කරලා මම එන්ටර් කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ වීඩියෝ එක බ්ලර් වෙනවා සම්පූර්ණයෙන්ම. ඊට පස්සේ ඔයාලට තව පුංචි දෙයක් පේනවා ඇති මේ වීඩියෝ එක වටේ කළු පාට නිකන් බෝඩ් එකක් වගේ ඇඩ් වුණා. ඒකට රීසන් එක තමයි මෙතන Gaussian blur එකේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ටික් එකක් ඇක්ටිව් කරන්න තියෙනවා. repeat edge pixel කියලා මේක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ අර ඔයාගේ කළු පාට ගතිය වීඩියෝ එකෙන් නැතුව යනවා. ඊට පස්සේ මම නැවතත් adjustment layer එක select කරගන්නවා. ඔයාලට පේනවා ඇති අපේ වීඩියෝ එක සම්පූර්ණයෙන් blur වෙලා. හැබැයි අපිට මේ විදිහට නෙමෙයි ඕන. අපේ මේ scene එකේ මොකක්ද වෙන්නේ කියන එක පේන්නත් ඕන. හැබැයි blur එක තියෙන්නත් ඕන. මේ දෙකම කොහොමද maintain කරගන්නේ? ඒකට නැවතත් ඔයාලට කරන්න තියෙන්නේ මම adjustment layer එක select කරලා තියෙන්නේ. මොකද අපි adjustment layer එකට තමයි මේ හැම effect එකක්ම add කරේ. ඉතින් අපි video clip එක select කරලා හරියන්නේ නැහැ. අපි adjustment layer එක තමයි select කරන්න ඕන. ඊට පස්සේ මම කරන්නේ නැවතත් යනවා effect control එකට. මේ තියෙන අපි add කරපු Luma key එක, මේ තියෙන Gaussian blur එක. මේ දෙකම පොඩ්ඩකට අමතක කරලා මම එනවා උඩට. මේ විදිහට scroll කරනවා උඩට. scroll කරාට පස්සේ ඔයාලට මෙතන මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ motion එක. motion එකේ arrow එක මම ටිකක් මේ විදිහට select කරලා ඒක close කරගන්නවා නැත්නම් minimize කරගන්නවා. secondly ඔයාලට බලා ගන්න පුළුවන් opacity කියලා section එකක් තියෙනවා. මේක යටතේ ඔයාලට හැකියාව තියෙන opacity value එක adjust කරන්න. ඒ වගේම ඔයාලට මෙතන blend mode කියලා option එකක් තියෙනවා. මෙතන blend mode එක මම දානවා screen කියන blend mode එකට. හරි. ඊට පස්සේ බලන්න අපේ වීඩියෝ එකට වෙන දේ. අපේ වීඩියෝ එකේ details උත් පේනවා. ඒ වගේම අපිට අවශ්‍ය කරපු අර Gaussian blur එකක් තියෙනවා. ඒ වගේම තමයි මම මෙතන opacity යටතේ use කරේ screen කියන blending mode එක. එහෙම නැතුව ඔයාලට හැකියාව තියෙනවා මෙතන තියෙන අනිත් blending modes experiment කරලා බලන්න. example එකක් විදිහට මෙතන color dodge එකත් අපේ වැඩේට ගොඩක් ගැලපෙනවා. මම color dodge එක දානවා. ඔයාලට පේනවා ඇති. එතකොට අපේ වීඩියෝ එකේ තිබ්බ අර colorful ගතිය අපිට නැවත ගන්න පුළුවන්. ඒ වගේම dreamy effect
effect එකත් අපිට ඕන විදිහට create කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි Dreamy glow effect එක සරලවම create කරගන්න තියෙන්නේ. ඉතින් මෙතන මම දුන්න value වලට stuck වෙන්න එපා. ඔයාට පුළුවන් blurriness value එක ඔයාට කැමති අගයක් දෙන්න. මම මෙතන 140 දුන්නේ. ඔයාට පුළුවන් 50, 60 නැත්නම් 20ක් දෙන්න. ඒ වගේම තමයි luma key එකකින් අපේ වීඩියෝ එක ටිකක් dark කරලා පොඩ්ඩක් contrast look එකක් ගන්නවා මේ effect එකට. ඔයාට පුළුවන් ඒකත් කැමති විදිහකට adjust කරගන්න. මෙතනදී මම luma key එක දුන්නේ 30ක් විදිහට threshold අගේ. ඔයාට පුළුවන් මේක 20ක් නැත්නම් 50 කැමති ගානක් use කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම අද වීඩියෝ එක ගැන ඔයාගේ අදහස comment කරන්න අමතක කරන්න එපා. මම හිතනවා ඔයාගේ ඉදිරි project එකකට මේ මම අද කියලා දුන්න effect එක ගොඩක් වැදගත් වෙයි කියලා. ඒ වගේම තමයි මම කලින් කිව්වත් වගේම Premiere වල වෙන කෙනෙක් කියලා දෙන දෙයක් හැමදාම කර ඉන්න එපා. ඔයාගේම දේවල් එක්ස්පෙරිමන්ට් කරන්න. ඔයාලා මේ විදිහට එක්ස්පෙරිමන්ට් කරන දේවල් අපිත් එක්ක ෂෙයා කරගන්න, අපේ channel එකත් එක්ක ෂෙයා කරගන්න ආස නම් එකතු වෙන්න CREATIVEARTLK Telegram community එකට. ඒ සම්බන්ධව හැම link එකම description area එකේ දාලා තියෙනවා. Telegram channel එකේ වගේම Telegram group එකේ links දාලා තියෙනවා. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම SG Fernandes. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.